හෙල්ලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඔයාලව සාදරයෙන් පිළිගන්නවා තාරකා ඇන්ඩ් තාරකා channel එකට. අද තාරකාගේ බර්ත්ඩේ ව්ලොග් එක තමයි ගේන්න යන්නේ ගයිස්. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න අන්තිම වෙනකන් මොකද්ද එයාගේ සර්ප්‍රයිස් ගිෆ්ට් එක කියලාත් බලන්න. ගයිස් මම මේ ෆ්ලවර් බොකේ එකක් ඕඩර් කරා. ඒක සම්පූර්ණ රෝසස් වලින් කරපු එකක්. ටිකක් ගණන් වුණා. කොලොම්බියන් රෝසස් වලින් කරලා තියෙනවා කියලා කිව්වේ. ඒක ඔන්ලයින් තමයි ඕඩර් එක දැම්මේ ගයිස්. අද යන්න තියෙනවා පික් කරන්න. හෙට තියෙනවා ෆොටෝ ෂූට් එක. ඒක මං ඒ ෆොටෝ ෂූට් එකට ඕන වෙනවා කේක් එකයි ෆ්ලවර් බොකේ එකයි. කේක් එකත් ඔන්ලයින් තමයි මං ඩිසයින් එක දාලා මේ ඕඩර් කරලා තියෙන්නේ. ඒකත් ඒ ළඟමයි තියෙන්නේ. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න අපි ගිහිල්ලා බලමු කේක් එකයි, ඊට පස්සේ ෆ්ලවර් බොකේ එකයි අපි පික් කරමු. 안녕하세요. 주문 하나 했는데요. 네, 감사합니다. 이쁘네요. Wow guys, මාර ලස්සනයි. මේකට නම් ලොවෙත් තාරකා අනිවාර්යෙන්ම කැමති වෙනවා. වාව්, සුපිරි. එහෙනම් අපි මේක වාහනේට දාගෙන යමු අපේ කේක් එක ගන්න. ඔන්න ගයිස් මම ආවා කේක් එක ගන්න තාරකාගේ. රෑ 8යි කියලා බලමු. මෙන්න මේක තමා කේක් කඩේ. මේකට ඕඩර් එක දාලා තියෙන්නේ ගයිස් ඔන්ලයින්. මාරම ලස්සනයි ගයිස්. මේක තාරකා දැක්කොත් නම් සෑහෙන ආස හිතෙයි. තරම් මේකේ ලස්සන. වා මට කන්න හිතෙනවා ඒක දැක්කට පස්සේ. ගයිස් මේ ෂොප් එක මේ අපි ඔන්ලයින් ඕඩර් එක දැම්මට පස්සේ මේ විදිහට හදලා දීලා තියෙනවා. අපි ඒකේ කඩේ පාර්සල් එක ගහලා ඇවිල්ලා අරගන්න තියෙන්නේ. අපි නම් හෙට දවසෙන් හම්බෙමු තාරකාගේ ෂූට් එක කරන තැනදී. ඔන්න ගයිස් අද 24 වෙනිදා අද තමයි මේ තාරකාගේ බර්ත්ඩේ ෂූට් එක ගන්න යන්න හදන්නේ. ඉතින් බර්ත්ඩේ එකට කලින් මෙයාට අපිට පෙන්වන්න වෙනවා බර්ත්ඩේ ෆ්ලවර් බොකේ එකයි ඊට පස්සේ කේක් එකයි මෙයාට කලින් පෙන්වන්න වෙනවා ගයිස්. මොකද ෂූට් එකට ඒ ටික ඕනි වෙන නිසා. අපි බලමු මෙයාගේ රියැක්ෂන් එක කොහොමද කියලා. ඒ ටික මේ එයා ඇත්තටම දැක්කම. කොහෙන් ගන්නද කියලා හිතා ගන්න බෑ. මේක දෙන්න. වැඩි පොඩි කරන්න එපා. අනේ මේ ලස්සනයි. ඉතින් ගයිස් තාරකාට අද කේක් එක බලන්න ඒකේ ලස්සන පිස්සු හැදෙනවා. අනේ ඒකත් ලස්සනයි. රෝසස් අරගෙන මේ රෝස් තීම් එකට හැදුවේ. එයාගේ ෂූට් එකට මැච් වෙන විදියට. එහෙනම් ගයිස් අපි ඉක්මනට යන් සීතලයි ගිහිල්ලා එහෙනම් ෆොටෝ ෂූට් එකේදී හම්බෙමු. 네, 감사합니다. 좋아요. 스마일. Guys shoot එක ඉවරයි. දැන් අපි යන්න හදන්නේ ගෙදර. දැන් යන්න ලෑස්ති වෙන ගමන් ඉන්නේ. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්නේ ඊළඟට වෙන්නේ මොකද්ද කියලා බලන්න. Happy birthday dear Taraka. ඔය කේක් එක ලං වෙනකොට අනේ සවුන්ඩ්. කට්ටිය කියන්න බලන්න මොකද්ද මේක තියෙන්නේ කියලා ගෙස් කරන්න බලන්න. ඔය විදිහට බෑ කියනවා. ලොකු බරක් නෑ. නංගිත් එක තියෙන්නේ. ආ? හරිද? මමනේ බෑග් එක ගිලිදිලු කිව්වේ. මම කිව්වා බෑග් එකක් කියලා නේ. නංගි මං මොකද්ද? හිතන්නේ බෑග් එකක් වගේ තමයි ඔය. බෑග් එකක්. නෑ. පර්ෆියුම් සෙට් එක. තාරකාගේ චාන්ස් එක. ඔයා කියන්න බෑ. මට බෑග් එකක් තියෙනවා. පර්ෆියුම් එකක් නෑ. ආ, ඔයා කියන්න බෑනේ එකක් හරි කියන්න ඕනේ. බල්ලෙක්. බල්ලෙක්. ඔබ කරා. බල්ලෝට කැමති තාරකා. ඔබ කරා. අනේ එකක් තියෙනවා. මේක නම් මොකද්ද කියලා මංවත් කරලා බැලුවේ නෑ. මේ ඕපන් කරලා බලන්න. මේක මේ මේකප් පවුච් එකක්. ආ පවුච් එකක්. මම කිව්වා හරි නම් මම මට කිව්වා. හරි. අනේ පර්ෆියුම් එක. අනේ thank you. Customise කරේ. තාරකා කියලා ගහලා දෙන්න. Thank you අනේ. මං ගාව තියෙනවනේ මේකේ ජෙන්ස් එක. එයා මිස් ඩියෝ එකේ මේ එක ගත්තා. Thank you. කො බලන්න සුවඳ. හරි තමයි. පා මේ මැදට ගහන්න. අම්මෝ. දැන් ඉතින් ඔක්කොම ඇවිල්ලා මෙතන සුවඳ බලන්නේ. දැන් අපි ඇවිල්ලා එන්න බලන්න. Thank you. Happy birthday. Thank you. මගෙන් හොරෙන් සයිස් එක අහගත්තේ. Thank you කිව්වා. Cheers. යාළුවනේ අපි ඔක්කොටම වැදිලා ඉන්නේ ඩ්‍රයිව් කරන්න බෑ. අපි කාටවත් ඩ්‍රයිව් කරන්න බෑ. මේ බර්ත්ඩේ ගර්ල් තමයි මේ ඩ්‍රයිව් කරන් යන්නේ. ඔව්. පේනවනේ. බැලුන් අහන්නත් ඕනේ ඩ්‍රයිව් කරන්නත් ඕනේ. ඔව්. අක්කේ ඔහොම කෙලින් ගිහලා ඔය කන්ද තියෙනවනේ. ඔය හරියදී 50ට මේ ඉන්නේ ඩ්‍රයිව් ඇසිස්ටන්ට්. ඔව්. ඩ්‍රයිව් ඇසිස්ටන්ට් මේ ඉන්නේ. 50ට ස්ලෝ කරන්න ඕන. ඔය කන්ද උඩ විතරයි කැමරාවක් තියෙන්නේ. ඔය කන්ද කමන්නේ. මේ ඩ්‍රයිව් ඇසිස්ටන්ට්, ඩ්‍රයිව් ඇසිස්ටන්ට් පාර කියනවා. ගයිස් ඉතින් වැටෙනවා. ඔයාලට පේනවද දන්නේ නෑ. දැන් තමයි මේ වැටෙන්න පටන් ගන්නෙ මේ. චූටියට වැටෙන්නේ. වාව්. වාව් චූටියට වැටෙනවා. අපේ සෙට් එක එළියට බැස්සොත් හිම වැටෙනවා නේ. වාව් හිමේ සැප. ඒවා තමයි නියම බර්ත්ඩේ පාටි එක. මාර එක්ස්පීරියන්ස් එක. එහෙනම් ගයිස් thank you මෙච්චර වෙලා වීඩියෝ එක බැලුවට සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න. එහෙනම් අපි තවත් ව්ලොග්ස් එකකින් හම්බ වෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න. අන්‍යොන් සරංහේ.